ලොවපුර හින්දු භක්තිකයින් මහත් හරසරින් සමරනු ලබන මහශිවරාත්‍රිය අදට යෙදී තිබෙනවා. ශිව දෙවියන් උදෙසා පුද පූජා පවත්වන හින්දු භක්තිකයින්ගේ ධාර්මික මංගල්‍ය ලෙසයි මෙය සැලකෙන්නේ. ශිවරාත්‍රිය පිළිබඳ පුරාණ දේවකතා රැසක් පවතිනවා. කෙසේ වෙතත් හින්දු බැතිමතුන් විශ්වාස කරන්නේ ලොව බලවත්ම දෙවියා ශිව දෙවියන් බවයි. හින්දු බැතිමතුන් මහශිවරාත්‍රිය සමරනු ලබන්නේ ශිව දෙවියන් උදෙසා පහන් ආලෝක දල්වමිනුයි. රාත්‍රිය පුරා නිදිවර්ජිතව උපවාසයේ යෙදී ශිව දෙවියන්ට පුද පූජා පැවැත්වීමෙන් තමන්ට යහපත උදාවන බවයි හින්දු බැතිමතුන්ගේ විශ්වාසය. මෝහන්ධකාරයේ දුරුවී ප්‍රඥා ලෝක දැල්වේවා යන ප්‍රාර්ථනෙන් හින්දු බැතිමතුන් අද රාත්‍රිය පුරා උපවාසයේ යෙදෙමින් පුණ්‍ය ක්‍රියාවල නිරත වනවා. ශිව දෙවියන් උදෙසා ශිව මන්ත්‍ර ගායනා කිරීමද හින්දු බැතිමතුන්ගේ නිවාසවල අනිවාර්ය අංගයක්. එසේම හින්දු කෝවිල් වෙත ගොස් ශිව දෙවියන් නැමදීමද අද දිනේ සිදු කරනු ලබනවා. මහනුවර කටුකැලේ ප්‍රධාන ශිව දෙවි කෝවිලේදී අද පෙරවරුවේ මහශිවරාත්‍රි සැමරුම වෙනුවෙන් පුද පූජා පැවැත්තුණා. එහිදී හින්දු භක්තිකයින් ශිව දෙවියන් නැමද ආශිර්වාද ලබා ගත්තේ මේ ආකාරයෙන්. ගාල්ල කළුවැල්ල කදිර වේලායුදන් ස්වාමි කෝවිලේදී සහ කළුවැල්ල සිවම් කෝවිලේදීද අද පෙරවරුවේ මහශිවරාත්‍රි සැමරුම වෙනුවෙන් ආගමික වතාවත් සංවිධානය කර තිබුණා. महाशिवरात्रि दिने वेनुवेन जनाधिपति रणिल विक्रमसिंह सुभ पैतुम पनिविडयक निकुत करति बेनेवा. महाशिवरात्रि दिने समस्त श्रीलंकेये जनतावगे जीवित आलोकवत् किरीमट आशीर्वादयक वेवायि प्रार्थना करमिनुई जनाधिपतिवरया मेम पनिविडय निकुत कर ऐत्ते. මෝහන්ධකාරයේ දුරුවී ප්‍රඥාව නැමැති ආලෝකය උදා වී ධන ධාන්‍ය භව භෝග සම්පත් ලැබී අටකොටු පිරි ජන ජීවිත යහපත් වේවා යනුවෙන් විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස සිය සුබ පැතුම් පණිවිඩය නිකුත් කර තිබෙනවා. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.